සුදසක් වල හැමෝටම ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද Flutter එක name එක වෙනස් කරන්නේ සහ Flutter app එකේ package name එක වෙනස් කරන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් මේකට අපිට ඕන කරන dependency එකක් තියෙනවා. ඉතින් මේකට කියන්නේ මේ rename කියලා තමයි මේකේ නම. එතකොට ඔයාලා පුළුවන් මේක පාවිච්චි කරලා ඔයාලගේ Flutter app එකේ name එක සහ package name එක වෙනස් කරගන්න. හරි. මම මුලින්ම මේ dependency එක add කරගන්නම්. මම මෙතනින් මේ copy කරගන්නවා. ඔයාලා පුළුවන් pub.view packages rename මෙන්න මේ rename කියන package එකට යන්න. මම link එකක් දාලා තියෙනවා description එකේ. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මෙතනින් dependency එකේ copy කරගන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් ඔයාලා project එකට ගිහිල්ලා pubspec.yaml file එකට ගිහිල්ලා ඔයාලගේ dependency add කරන්න තැන තියෙන මෙන්න මෙතන. එතකොට මෙන්න මෙතනින් මම මෙතන මගේ rename කියන dependency එක add කරගන්න. හරි. ඊට පස්සේ අපි බලමු මෙන්න මේ rename කියන එක පාවිච්චි කරලා අපේ දැන් මේ project එකේ name එක සහ දැන් මේ project එකේ package name එක අපි check කරන්නේ කොහොමද කියලා. හරි. එතකොට මේ page එකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් පොඩ පල්ලෙහාට එනකොට අපිට පුළුවන් මෙන්න මේ command එක පාවිච්චි කරලා දැන් මේ project එකේ name එක මොකක්ද කියලා check කරගන්න. rename, get app name, target, iOS නම් iOS, Android නම් Android ඒ විදිහට දීලා අපිට පුළුවන් check කරගන්න. හරි. මම මේ copy කරගෙන මම මෙතනට ඇවිල්ලා terminal එකේ මේක ගහන්න කලින් අපි ගහන්න ඕනේ Flutter pub run ඊට පස්සේ තමයි මේ code එක ගන්න ඕනේ rename app name target මම දැන් මෙතනදී targets මම මෙතනදී Android කියලා දෙන්නම් Android හරි Flutter pub run rename get name target Android හරි මම මේක enter කරනවා හරි දැන් වලට වෙනවා ඇති මේ තියෙන්නේ මගේ Flutter project එකේ name එක Android get name මේ තියෙන්නේ මගේ Flutter project එකේ name එක tutorial කියලා තමයි name එක තියෙන්නේ. හරි. දැන් අපි බලමු කොහොමද අපේ app එකේ name එක අපි වෙනස් කරන්න කියලා. හරි. ඒකට පුළුවන් ඔයාලා මෙතන බැලුවොත් ඔයාලා තියෙනවා rename set app target iOS Android value සමානයි මේ value ඊට පස්සේ මේ විදිහට උඩුකම ඇතුලේ ඔයාලගේ app එකේ name එක මේ විදිහට දීලා තියෙනවා. මම මේ command එකක් copy කරගන්නවා. ඊට පස්සේ අපි යනවා මේ terminal එකට එකට ගිහිල්ලා මම ආයෙ ගන්නවා Flutter pub run space එකක් තියලා අපේ අර code එක rename set name target iOS Android value ඊට පස්සේ මට මෙන්න මෙතන උඩුකම ඇතුලේ අපිට පුළුවන් මේකට දෙන්න ඕනේ name එක දෙන්න. දැන් ඉස්සෙල්ලා තිබ්බ tutorial කියන්නේ මම මෙතන දෙන්න Flutter app මේ ඊවස මන් දීලා මෙතන enter. ඒතරවල වෙනවා ඇති rename has successfully changed app name for Android tutorial වලින් Flutter app කියන එකට change වෙලා තියෙනවා. එතකොට දැන් අපේ app එකේ name එක තමයි Flutter app. ඒතකොට ඔයාලා මේ app එක build කරලා ඔයාලගේ Android device එකේ run කරොත් එimhe ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ app එකේ name එක change වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ අපි බලමු අපේ package name එක අපි බලන්නේ කොහොමද කියලා. ඒකට package name එක default එන්නේ බලමු. package name එක ගන්න ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. get me හරි. මෙතෙන් rename get bundle ID target Android කියන එක පාවිච්චි කරලා ඔයාලා පුළුවන් ඔයාලගේ bundle ID එක එහෙම නැත්නම් package name එක ඔයාලා බලන්න පුළුවන්. හරි. මම මේක copy කරලා ආය අපේ terminal එකට ගිහිල්ලා මෙතනින් Flutter pub run කියලා ගහලා අපේ code එක මේ විදිහට type කරගන්න. ඒතර rename get bundle ID target Android මේකෙන් පුළුවන් අපිට අපේ package name එක බලන්න අපේ app එකේ. හරි. බලමු. හරි. ඔයාලා වෙනවා ඇති මගේ app එකේ දැන් package name එක com.example.tutorial කියලා තමයි තියෙන්නේ package name. හරි. දැන් මට මේක change කරගන්න මොකද මම Play Store එකට එහෙම දානවා නම් මගේ package name එක මම වෙනස් කරගන්න ඕනේ. ඒතර මම package name එක වෙනස් කරගන්න බලමු මොකද පාවිච්චි කරලා පුළුවන් code එක කියලා.
ඒකට ඔයාලා වෙන විදිහට දෙනවා rename ලගේම set bundle id target android value කියලා මේ විදිහට කෝඩ් එකක් තියෙනවා. මම ඒකත් copy කරගන්න. ඊට පස්සේ මම terminal එකට ගිහිල්ලා අර විදිහටම flutter pub run space අපේ කෝඩ් එක paste කරගමු. rename set bundle id target android value ඊට පස්සේ අපි මෙතන දෙන්න ඕනේ අපේ package name එක. හරි. මම මෙතන දෙන්නම් com.e404 developers dot අපේ app එකේ නම Flutter app නේ. Flutter app. මේ විදිහට දීලා මම enter කරනවා. එතකොට පේනවා ඇති අපේ කලින් තිබිච්ච com.example.tutorial කියන එක නෙමෙයි දැන් තියෙන්නේ අපේ app එකේ package name එක com.e404 developers.flutter app කියලා මේ විදිහට package name එක වෙනස් වෙලා තියෙනවා. හරි. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද අපේ Flutter application එක app name එක සහ package name එක අපි change කරගන්නේ කොහොමද? මෙන්න මේ rename කියන dependency එක පාවිච්චි කරලා. එහෙනම් මේ වගේම tutorial එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.